අද කතා කරන්න යන්නේ ෆොටෝෂොප් වලම දෙයක් අලුත් දෙයක් නෙවෙයි පරණ ඔයගොල්ලෝ හැමදාම වගේ කරන දෙයක් ඩිසයින් එකක් ගත්තාම ඩ්‍රොප් ෂැඩෝ එකක් ඇඩ් කරගන්න හැටි. හැබැයි ඔයාලා වැඩි හිතන්නේ නැති පුංචි සිම්පල් දේවල් ටිකක් අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා. Master your drop shadows. මම මෙතනදී ડોකියුමන්ට් එකක් හදාගෙන තියෙනවා gradient backdrop එකක් එක්ක text එකක් මේ වගේ. හරි? ඒ text එකේදී මම මුලින්ම drop shadow එකක් add කරගන්නවා නම් අපි මුලින්ම කරන්නේ මෙතන text layer එක හරි මොකක් හරි drop shadow එක add කරගන්න අවශ්‍ය වෙන layer එක double click කරලා ඉවර වෙලා මෙන්න මේ වගේ window එකක් අරගෙන අපි drop shadow එකක් මේ වගේ add කරගන්නවා. drop shadow එක add කරගත්තට පස්සේ මගේ previous settings තමයි මෙතන on වෙලා තියෙන්නේ. ඉතින් මම ඒකෙදී මේ වගේ blending mode එක මට background එකත් එක්ක blend කරගන්න අවශ්‍ය නැති නිසා මම normal තියාගන්නවා. normal තියාගෙන opacity full කරගන්නවා. එතකොට මම මෙන්න මේ වගේ මෙන්න මේ වගේ සාමාන්‍ය basic drop shadow එකක් මම add කරගන්නවා. හරි. basic drop shadow එකේදී මම මුලින්ම මේකෙදී spread එක පොඩ්ඩක් මට අවශ්‍ය නැති නිසා මෙන්න මේ වගේ මම තියාගන්නවා. ඊට පස්සේ ඔයාලට Adobe CC වල අලුත් ඔප්ෂන් එකක් ඇවිල්ලා තිනවා. මෙතන drop shadows අපි ඉස්සෙල්ලා කලින් versions වල Photoshop වල එතන එක drop shadow එක add කරගන්න පුළුවන් වුණේ. ඊට පස්සේ add කරගන්නවා නම් manually layers වලට කඩලා custom drop shadow එකක් තමයි අපිට add කරගන්න පුළුවන්කම තිබුණේ. නමුත් මෙතනදී drop shadow එකේදී අපිට දීලා තිනවා මෙතන plus mark එක. plus mark එකේදී අපිට මේ වගේ තව drop shadow එකක් add කරගන්න පුළුවන්. එතකොට මම දෙවෙනි drop shadow එකම මෙන්න මේ වගේ add කරගෙන ඉවර වෙලා මම පළවෙනි drop shadow එක මුලින්ම adjust කරගත්තා. ඊට පස්සේ ඒකේ පොඩ්ඩක් opacity මේ වගේ down කරගෙන දෙවෙනි drop shadow එකේදී පොඩ්ඩක් මේ වගේ distance එක චුට්ටක් වැඩි කරලා මෙන්න මේ වගේ මම shadow එකක් create කරගන්නවා. හරි. මෙතනදී ඊළඟ දේ තමයි ඔයාලට පුළුවන් මෙන්න මේ shadows දෙකේ directions independently වෙනස් කරගන්න. අපිට සාමාන්‍යයෙන් ගත්තොත් මේ වගේ අපි හිතමු drop shadow first එක මම ගත්තා නම් drop shadow first එකේ directions මේ පැත්තට වැටලා තිබුණේ. හරි. එතනදී අපිට ලේසියෙන්ම drop shadow එකේ direction එක වෙනස් කරගන්න මෙතන අවශ්‍ය අපි දාගත්ත මම දැනට second drop shadow එක අයින් කරගන්නම්. හරි. second drop shadow එක මේ වගේ hide කරගෙන පළවෙනියට ගත්ත drop shadow එක මෙන්න මේ වගේ select කරගෙන ඉවර වෙලා මේ viewport එකේ මේ කියන්නේ document එකේදී මෙන්න මේ වගේ අපිට click කරගෙන يعني මේ window එක තියාගෙනම drop shadow tick එක on කරගෙන window එකේදී අපිට මෙන්න මේ වගේ distance එක අවශ්‍ය විදිය ඕන එකක් හදා ගන්න පුළුවන්. හරි. මම ඒක මෙන්න මේ වගේ දාලා තිනවා. එතකොට second drop shadow එකත් අරගෙන ඉවරලා second drop shadow එකත් මට මෙන්න මේ වගේ independently move කරගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතනදී පොඩි tip එකක් මම ඔයාලට කියලා දෙනවා. ඒකෙදි වෙන්නේ මෙතන drop shadow එක උඩට ගියාට පස්සේ මෙතන තියෙනවා use global light කියලා. use global light කියන එක ටික් කරගත්තට පස්සේ second drop shadow එකත් use global light ටික් කරගන්නවා. එතකොට අපිට මෙන්න මේ shadows ටික මෙන්න මේ වගේ ඒ කියන්නේ මෙතනදී එක light එකක් අරගෙන එක light එක මෙතනදී shadows දෙක independently නැතුව අපිට කොයි shadow එක select කරගත්තත් ඒ shadow එක globally තමයි move වෙන්නේ. ඒ කියන්නේ අපි හිතමු real life එකේ එක තැනකින් light එකක් තිබුණොත් back එකට independently shadow එක drop කරගන්න නැතුව ඒ light එකෙන් emit වෙනවා වගේම එකම direction එකකට තමයි shadow එක back එකට drop වෙන්නේ. හරි. එතකොට දැන් ඔයාලට මෙන්න මේ වගේ අපිට direction same direction එකට මේක යනවා. හැබැයි මම ආපහු පෙන්නන්න මෙතන drop shadow කියන global light කියන එක off කරගත්තොත් අපි drop shadows දෙකේම අපිට independently shadow එක මේ වගේ තියාගන්න පුළුවන්. අපි හිතමු මේක මෙන්න මෙතන තියාගෙන මේක මෙහෙම තියාගෙන මේ වගේ තියාගෙන ඉවර වෙලා අපිට second shadow එක ඕන නම් මෙන්න මේ වගේ තියාගන්න පුළුවන්. මේ පැත්තේ මෙන්න මේ වගේ මෙහෙම තියාගන්න. මේක එක ඩිසයින්ස් වලට අවශ්‍ය වෙන විදිහට තමයි යූස් වෙන්නේ. එතකොට අපි මේ use global light කියන එක දුන්නොත් එහෙම අපි මේ add කරගත්ත shadows දෙකටම මේ වගේ එකම direction එකකට තමයි ඔයාට shadow එක add වෙන්නේ. අන්න එක පොඩි tip එකක් ඔයාලා මෙච්චර කල් drop shadow එකක් use කරලා තියෙනවා නම් දැනගෙන නොහිටින්න ඉඩ තියෙනවා. හරි. මම මෙතනදී මම independently මම same direction වලට independently මම දාගන්නවා මේ වගේ drop shadow එක මම adjust කරගන්නවා මෙතනදී මේ වගේ තියලා මම second shadow එක ටිකක් මෙන්න මේ වගේ ටිකක් යටට drop වෙන්න දීලා මම මේකේ opacity මේ වගේ අඩු කරගන්නවා.
හරිද? ඊට පස්සේ මම third shadow එකක් මම add කරගන්නවා මෙතෙන්ට. second එකේදී මේ වගේ. third shadow එකේදී දැන් ගත්තාම අපිට මෙන්න මේ වගේ තව shadow එකක් add වෙනවා. තව shadow එකක් add වුණාට පස්සේ මෙතන quality කියන parameter එකේදී ගොඩක් ඔයගොල්ලෝ use කරන්නේ නැති parameter එකක් මම දන්නවා. ඒකින්ද මම ඒක use කරන විදිහත් මම මෙතනදී කියලා දෙන්නම්. මම මෙතනදී angle එක විදිහට 0 දෙනවා. ඊට පස්සේ distance එක විදිහට 0 දෙනවා. size එක පොඩ්ඩක් low කරගෙන මම මේ වගේ opacity එක චුට්ටක් වැඩි කරගන්නවා. හරි? එතකොට ඒ text එකේ හෝ object එකේ හරි එතනම යටට තමයි shadow එක වැටෙන්නේ. එතනදී මම මෙතන quality කියන එක මෙන්න මේ වගේ දීලා මම මෙතනදී මෙන්න මේ option එක දෙනවා. option එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා පිටිපස්සෙන් liquid එකක් වගේ අර shadow එක add වෙලා තියෙනවා. ඔක ඔයාලා කවදාවත් කරලා නැහැ මම දන්නවා. හරි? ඒකින්ද දැන් මේක අලුත් tip එකක් ඔයාලගේ දැනුමට අලුතින් එකතු කරගන්න. මෙන්න මේ වගේ liquid එකක් වගේ shadow එක add වෙලා තියෙනවා. එතනදී දැන් ඔයාලට noise එකක් add කරගන්න පුළුවන් මෙන්න මේ වගේ අවශ්‍ය නම් නැත්තම් අපිට 3D look එකක් වගේ මෙන්න මේ වගේ 3D rendered look එකක් වගේ ගන්න පුළුවන්. එහෙමත් නැත්තම් ඔයාලට මෙතනදී මෙන්න මේ උඩ තියෙන සියලුම parameters මේ වගේ ඔයාලට හදා ගන්න පුළුවන්. එතනදී නිකන් ඔයාලට emboss වෙලා වගේ ලස්සන outline look එකක් මේ වගේ shadow එකට වැටෙනවා. හරි? හරි. දැන් අපි මේ look එක අපි ගත්තේ shadows 3කින්. වෙන කිසිම දෙයක් use කරේ නැහැ. අපි shadows 3ක් use කළා තමයි මේ look එක ගත්තේ. හැබැයි මම දැන් පළවෙනි shadow එකට ගිහිල්ලා පළවෙනි shadow එක වගේ තව duplicate එකක් මේ වගේ පළවෙනි shadow එක ඉස්සරහින් click කරගන්නවා. එතකොට අර පළවෙනි එකට යටින් තමයි ඒක add වෙන්නේ. ඒකෙදි මම පොඩ්ඩක් ආපහු මේ වගේ size එක වැඩි කරගන්නවා. size එක වැඩි කරගෙන ඉවර වෙලා මේ වගේ මම independently පල්ලෙහාට මෙන්න මේ වගේ shadow එක දාගන්නවා. මේ වගේ visually ඔයාලට පේන. හරි. දැන් මම මෙන්න මේ වගේ design එක create කරගත්තා. දැන් ඔයාලට පේනවා මම shadows විතරක් use කරලා මේ වැඩේ කරගත්තා. දැන් ඔයාලට අපි දාපු layers ටික මතකයිනේ. ඊට පස්සේ තව මොන හරි එතනින් එහාට කරගන්න අවශ්‍ය නම් මේක double click කරලා අවශ්‍ය layer එක double click කරලා අවශ්‍ය layer එකට ගිහිල්ලා අපේ adjustment ටික කරගන්න පුළුවන්. quality කියන parameter එකත් අපි on කරගෙන වැඩේ කරගත්තා. මෙතන anti-aliased ඔයාලා on කරගන්න. මොකද එතකොට ඔයාලට පේනවා මෙතන පොඩි වෙනසක් එනවා. ඒ කියන්නේ ලොකු design එකක් ඔයාලා කරද්දී, ඒ කියන්නේ layers ගොඩක සහ එහෙම නැත්නම් ලොකු resolution එක වැඩක් කරද්දී ඔයාලා වැඩේ කරගන්නකොට මෙතන anti-aliased off කරගන්න. මොකද ඒක graphic hardware ටිකක් use වෙන නිසා ඊට අවශ්‍ය ඒතර finalize කරගනිද්දී anti-aliased on කරගෙන finalize කරගන්න. හොඳයි. එහෙනම් මම හිතනවා layer styles වල drop shadow කියන එකේ ඔයාලා හිතපු නැති දෙයක් මම අද කියලා දුන්නේ කියලා ඔයාලා දැනගෙන හිටපු නැති විදිහට මම design එකක් ටිකක් 3D look එකක් වගේ අපි අරගත්තා. only drop shadows විතරක් use කරලා මෙතනදී multiple drop shadows වලට create කරගන්න පුළුවන්. ඒ වගේම quality කියන tab එකෙන් ඔය වගේ ලොකු දේවල් කරගන්නත් පුළුවන්. හරි. එහෙනම් අපි මේ වගේම තවත් tip එකකින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඊට කලින් කියන්න දෙයක් තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් tutorial suggestions තියෙනවා නම් මොනවා හරි ඔයාලට පුළුවන් අපේ YouTube channel amilac.design YouTube channel එකට ගිහිල්ලා ඒකේ තියෙනවා community කියලා tab එකක්. community කියන tab එකේ මම post එකක් දාන්න. ඒ post එකේදී ඔයාලට බලන්න පුළුවන්. ඒකේදී ඔයාලට අටින් comment කරගන්න. එහෙම නැත්නම් ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මේ tutorial සම්බන්ධව discuss කරන්න පුළුවන්. comment එකක් දාලා එහෙම නැත්නම් community tab එකේ ඔයාලගේ tutorial suggestions තියෙනවා නම් ඒවත් අපිට එවන්න. එහෙනම් හොඳයි කියලා හිතනවා නම් share කරන්න, like එකක් දීලා support එකක් දෙන්න, subscribe කරන්න, bell notification එක on කරලා ඊළඟ videos ඔයාලා ගාවටම ගෙන්න ගන්න. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.